සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනාම DMC කට YouTube channel එකට. ඔන්න වෙනද වගේම අදත් මම ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. මේ දවස්වල තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක ඔයාලා ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාලා ඉගෙන ගන්න ගමන් සල්ලි ටිකක් හොයාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලට තියෙන ඒ ප්‍රශ්නෙට උත්තරයක් අරගෙන එන්න කියලා හිතලා තමයි මම අද මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ගොඩක් දෙනෙක් මගෙන් අහන දෙයක් තමයි ඉගෙන ගන්න ගමන් මොනවද කරන්න පුළුවන් part time job කියන එක ගැන. පිට රටවල් එක්ක බලද්දී ඇත්තටම ලංකාවේ අපිට part time විදිහට කරන්න තියෙන jobs ගොඩක් අඩුයි. ඒ නිසා මම අද හිතුවා ඔයාලට ගෙදර ඉඳන්ම කරන්න පුළුවන් part time job ටිකක් ගැන කියන්න. ඇත්තටම part time job කරන්න කියලා ගොඩක් site තිබුණත් ඇත්තටම ඒවා ලංකාවේ ගොඩක් වෙලාවට වැඩ කරන්නේ නැහැ. ඉතින් එහෙම part time job එකක් කරන්න පුළුවන් site එකක් තමයි Fiverr කියන්නේ. ඔයාලට මේ site එකෙන් පුළුවන් ඔයාලගේ skill එක අනුව ඔයාලා කැමති category එකක් තෝරගෙන ඒකෙන් ඉස්සරහට යන්න. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයාලා graphic design වලට කැමති නම් ඒ වගේම ඔයාලා data entry වලට කැමති නම් ඒ වගේ හැකියාවක් ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකෙන් ඉදිරියට ගිහිල්ලා ඔයාලට සල්ලි හොයාගන්න. ඇත්තටම කිව්වොත් මේ දේවල් කරන්න අපිට නිකන් ඉඳලා නම් පුළුවන් වෙන්නේ නැහැ. අපි ඒ සඳහා මහන්සි වෙන්න ඕනේ. ඒ වගේම අපිට අනිවාර්යෙන් අපි කරන්න යන දේ ගැන හොඳ ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාලා මහන්න දන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔන්ලයින් ක්ලෝතින් ස්ටෝර් එකක් පටන් ගන්න. ඇත්තටම මේ දවස්වල ගොඩක් ඉල්ලුමක් තියෙන දෙයක් තමයි මේ ඔන්ලයින් ක්ලෝතින් කියන එක. ඔයාලට පුළුවන් නම් අනිත් අයට වඩා විශේෂ දෙයක් කරන්න, ඒ වගේම අනිත් අයට වඩා විශේෂ හැකියාවක් ඔයාලට තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන් පුළුවන් ඒක සක්සස් කරගන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් ඔන්ලයින් gift items විකුණන ස්ටෝර් එකක් පටන් ගන්න. ඇත්තටම මේ දවස්වල ගොඩක් ඒ සඳහා ඉල්ලුමක් තියෙනවා. දැන් ගොඩක් දෙනෙක් කැමති shop එකකට ගිහිල්ලා කාලය වැය කරලා භාණ්ඩ මිලදී ගන්නවට වඩා ලේසියෙන්ම ගෙදර ඉඳන්ම online order කරලා භාණ්ඩ ලබා ගන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම මේකත් ඔයාලට සක්සස් කරගන්න පුළුවන්. ඇත්තටම මේ සඳහා උනන්දුවක් තියෙන්න ඕනේ. ඊළඟ දේ තමයි Scrunchies. Scrunchies කියන්නේ මේ දවස්වල ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන බිස්නස් එකක්. Scrunchies, slippers මේ වගේ දේවල් ඔයාලට පුළුවන් ගෙදරම හදලා විකුණ ගන්න. ඒ වගේම මේකට ලොකු කොස්ට් එකක් යන්නේ නැති නිසා ඔයාලට පුළුවන් මේවා විකුණලා ලාභයක් ලබා ගන්න. ඊළඟ දේ තමයි eBay selling. eBay වලින් අපිට පුළුවන් ගොඩක් දේවල් සෙල් කරගන්න. ඇත්තටම අපේ ලංකාවේ ගොඩක් සම්පත් තියෙන නිසා අපිට පුළුවන් ඒ වගේ ප්‍රයෝජනයක් අරන් ඒව මුදල් බවට පරිවර්තනය කරගන්න. ඒ නිසා ඔයාලා හරි විදිහට eBay account එකක් හදාගෙන සෙල් කරන්න ගත්තොත් ඔයාලට අනිවාර්යෙන් එකෙන් ලොකු ලාභයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනේ මේ මොන දේ කරත් ඔයාලට ඒ ගැන දැනුමක් තියෙන්න ඕන. ඒ වගේම ඔයාලා මේ දේවල් කලින් ඉගෙනගෙන තමයි ඒ දේවල් කරන්න පටන් ගන්න ඕන. මොකද ඒ දේවල් ගැන කිසිම දැනුමක් නැතුව පටන් ගත්තම අපිට ඒ දේවල් සාර්ථකව ඉස්සරහට කරගෙන යන්න අමාරුයි. ඊළඟට ඔයාලට බිස්නස් එකක් විදිහට කරන්න පුළුවන් දේ තමයි බයිට් වර්ග, chili paste මේ වගේ දේවල් ගෙදරදී හදලා පැකට් කරලා විකුණන එක. ඇත්තටම මේක ඔයා දක්ෂ කෙනෙක් නම් අනිවාර්යෙන් මේකෙන් ඔයාට ලොකු සාර්ථකත්වයක් ලබා ගන්න පුළුවන්. ඔයා මේ දේවල් වලට කැමැත්තක් තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ දේවල් වලින් ඔයාලට පුළුවන් හොඳ බිස්නස් එකක් පටන් ගන්න. බයිට් වර්ග, chili paste, වටලප්පම් මේ වගේ දේවල් ඔයාලට පුළුවන් ගෙදරම හදලා පැකට් කරලා විකුණ ගන්න. ඔයාලට පුළුවන් නම් මේවා පැකට් කරලා කඩවල් වලට දාන්න. මේකෙන් ඔයාලට හොඳ ලාභයක් ලබා ගන්න පුළුවන්. ඊළඟ එක තමයි Pico Workers කියන site එක. මේ site එකේ නම් අපිට කරන්න තියෙන්නේ පොඩි වැඩ ටිකක්. ඒ වගේම අපිට ඒ කරන වැඩවලට ඩොලර් 7 වලින් තමයි හම්බ වෙන්නේ. ඔයාලා දවසක් තුල කෙටි කාලයක් වැය කරලා මේ වගේ දෙයක් කරොත් ඔයාලට සාමාන්‍යයෙන් ඩොලර් 3ක් 4ක් වගේ මුදලක් දවසකට හොයාගන්න පුළුවන්. ඊළඟ දේ තමයි reselling කියන්නේ. මේ දවස්වල reselling කියන්නේ ගොඩක් ජනප්‍රිය දෙයක්. reselling වලින් අපි කරන්නේ තොග තියෙන තැනකින් භාණ්ඩ අරගෙන අපි ඒවා නැවත විකුණන එක. මේකෙන් ඔයාලට අතරමැදියෙක් විදිහට ලාභයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් කාලය වැය කරන්න ඕනේ නැති නිසා ඔයාලට පුළුවන් ඔයාලගේ ඉගෙන ගන්න වැඩක් මේ අතරතුරදී කරගන්න. ඇත්තටම මේ දවස්වල හැටියට අපිට මෙහෙම දෙයකින් සල්ලි හොයාගන්නවා කියන එක ගොඩක් ලොකු උදව්වක්. ඉතින් ඔයාලට මේ දේවල් ගැන කැමැත්තක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යෙන් මේ දේවල් try කරලා බලන්න. ඒ වගේම මම හිතනවා අනිවාර්යෙන් ඔයාලට මේ දේවල් සාර්ථකව කරගන්න පුළුවන් වෙයි කියලා. ඔයාලට මේ දේවල් ගැන මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් විදිහට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.
ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඉස්සරහටත් මම ඔයාලට මේ වගේ ගොඩක් වැදගත් වෙන වීඩියෝ අරගෙන එන්නම්. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම notification bell එකත් click කරලම තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම බලා ගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් ගිහින් එන්නම්.